2022 අවුරුද්දේ සිදු වුණ ලොකුම චෙස් ඩ්‍රාමා එක කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් එදා මෙදා තුර චෙස් ඉතිහාසයේ වෙච්ච ලොකුම ඩ්‍රාමා එක කියලා කියන්න පුළුවන්. කාල්සන් නිල්මන් ඩ්‍රාමා එක. ඒකේ මේ ටෙල්නාට්ටයක්ද? නෑ. එහෙම දෙයක් නෙමෙයි. මේ එක්තරා ආකාරයක සිදුවීම් පෙළක් ගොඩක් අය චෙස් දිහා ආපහු පාරක් අලුත් කෝණයකින් බලන්න යොමු කරවපු. එතන එතකොට මේ ඩ්‍රාමා එක පටන් ගන්න සින්ක්ෆීල්ඩ් කප් එකේදී 2022 තුන්වෙනි රවුන්ඩ් එකෙන් පස්සේ. හැබැයි අපි පළවෙනි රවුන්ඩ් එකේ ඉඳන්ම පොඩ්ඩක් කවර් කරගෙන යමු. මට පොඩි පොයින්ට් එකක් මතු කරන්න තියෙන නිසා. ඉතින් මෙතනදී මේ ටයිටල් එක බලන රවුන්ඩ් 1 ගේම් එකට පස්සේ මේ ටයිටල් එක තියෙන. ඊට කලින් අපි බලමු ටූර්නමන්ට් එක සම්බන්ධව සින්ක්ෆීල්ඩ් කප් එක ප්ලේයර්ස්ලා 8 දෙනෙක් ප්ලේ කරනවා. කාල්සන් අල්රසා ඊට පස්සේ ෆැබියානෝ අල්රසා එකත් කාල්සන්ගේ ඩ්‍රාමා එකක් තිබ්බ වර්ල්ඩ් බිට්ස් චැම්පියන්ෂිප් එකකදී ඉල්ලීගල් මූව්ස් සම්බන්ධයෙන්. ඊට පස්සේ තමයි මට මතක විදිහට අල්රසා ෆිරෝසා කියන ප්ලේයර් ටොප් ලෙවල් එකේ ටූර්නමන්ට්ස් වැඩිපුර ප්ලේ කරන අරගෙන දැන් ඉන්න ෂේප් එකට ආවේ. ඊට පස්සේ 2018 වර්ල්ඩ් චැම්පියන්ෂිප් අභියෝග කරු ෆැබියානෝ කරුවානා 2021 වර්ල්ඩ් චැම්පියන්ෂිප් අභියෝග කරු නෙපෝ එයාගේ ඛේදවාචකය මම YouTube channel එකේ දාලා තියෙනවා 2021 වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකේදී මොකද වුනේ කියලා. ෆිෂර් රැන්ඩම් වර්ල්ඩ් චැම්පියන් වෙස්ලිසෝ ෆෝමර් 2800 ක්ලබ් එකේ හිටපු ලෙවුන් අරුණින් ග්‍රෑන්ඩ් මාස්ටර් මාමඩාරු ග්‍රෑන්ඩ් මාස්ටර් 2800 ක්ලබ් එකේ හිටියා. අපේ කතාවේ ප්‍රොටැගනිස්ට් ග්‍රෑන්ඩ් මාස්ටර් හැන්ස් නිල්මාන් ඊට පස්සේ MVL සහ ඕපනින් තියරිටිෂියන් මේ ස්පෙෂලිස්ට් LDP. ඉතින් එතකොට මේකේ මේ තව ඉන්ටරෙස්ටිං පොයින්ට් එක තමයි මේ ප්‍රයිස් ෆන්ඩ් එක. පළවෙනිට හැම ඩොලර් ලක්ෂයක් ලංකාවේ මුදලින් මගේ දියව පැටලෙන ගාණක් තියෙන. මෙන්න මේක ප්‍රොනවුන්ස් කරනදී පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දනුම් දෙන්න. ඊට පස්සේ සෙකන්ඩ් ප්ලේස් එකට හැම වෙනාම මෙන්න මෙච්චර ගාණක්. ඒකත් මට පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දනුම් දෙන්න මෙන්න මෙච්චර ගාණක්. තර්ඩ් ප්ලේස් එක මෙන්න මේ ගාණ හැම වෙනවා. ශ්‍රී ලංකාවේ මුදලින් හොඳ. ශ්‍රී ලංකාවේ මුදලින් පළවෙනිට මෙච්චරයි, දෙවෙනිට මෙච්චරයි, තුන්වෙනිට මෙච්චරයි. ඔක මේ දියව පැටලෙන ගාණ මට කියවන්න පුළුවන්. ඒනට පල්ලා කමෙන්ට් සෙක්ෂන් මට දැනුම් දෙන්න. ඔය ගණන් ටික 1 2 3ට හැම වෙන ගණන් ටික. ඊට පස්සේ දැන් මැෂින් ලැක් එෆිෂන්සි කියලා කියන්නේ මේ කාර්යක්ෂමතාවන ඉන්ද්‍රසින්. එතකොට එෆිෂන්සි කියන්නේ කාර්යක්ෂමතාවය නම් ඒ ගේම් එකේදී කාල්සන්ගේ මේ ඇනලයිසිස් එකේදී ඇකියුරසි එක තියෙනවා 95.2ක් මැග්නස් කාල්සන්ට 89.2ක් තියෙනවා නෙපෝට. ඉතින් දැන් 95.2 ඇකියුරසියක් කියලා කියන්නේ ගොඩක් හොඳ දෙයක්. හැබැයි එතකොට කාට හරි ප්‍රශ්නයක් නගන්න පුළුවන් ඔච්චර කොහොමද නිර්වද්‍යතාවයෙන් ප්ලේ කරේ එක බ්ලන්ඩ් එකක් මිස්ටේක් එකක් නේද? ඉතින් ඔයාලට දෙන්න පුළුවන් ලේසිම උත්තරය තමයි මේ ඉන්නේ වර්ල්ඩ් චැම්පියන් කියලා. හැබැයි උතන පොඩි දෙයක් තියෙනවා කතා කරමු. ඒ තමයි රයිට් ඔය වර්ල්ඩ් චැම්පියන්. එතකොට මේ පළවෙනි වටේම නිල්මාන් අපේ කතාවේ ප්‍රොටැගනිස්ට්. ඒක පොඩි මේ ඉන්ටරෙස්ටිං පොයින්ට් එකක් තියෙනවා මේ. ඔයාලා දන්නවනේ අර ඇෆ්ගනිස්තාන් ටීම් එකේ ඉන්නවා රෂීඩ් ඛාන්. රෂීඩ් ඛාන්ගේ වයස අවුරුදු 20 කියලා කියනවා, 22 කියලා කියනවා, 23 කියලා සමහර කට්ටිය කියනවා. ඔයාලා මේ ග්‍රෑන්ඩ් මාස්ටර්ගේ වයස කීයක් කියලා දැන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේ ග්‍රෑන්ඩ් මාස්ටර්ගේ වයස හරි මම හිතන කමෙන්ට් කරා කියලා. අවුරුදු 19 කියලා දැන් සඳහන් රෂීඩ් ඛාන් වගේනේ. ඒතකොට අර කියන්නේ මෙයා රෂීඩ් ඛාන් ෂේප් එක නෑ මම කියනවා. එයාගේ අර පෙනුම තියෙනවා බ්‍රෝන් ස්ට්‍රෝමන්. ඒ කට්ටියගේ වයස ගොඩක් වෙනවා උන්ට. මම හිතන්නේ මට අවුරුදු 28ක් 29ක් විතර වෙනවද කියලා. බලන්නේ අවුරුදු 19යි මේ ප්ලේ එකේ වයස. කොහොම හරි දැන් නිල්මාන් ප්ලේ කරා අරෝනියන් එක. අරෝනියන් කියලා කියන 2800 ලෙවල් එකේ හිටපු ප්ලේ කෙනෙක්. ඒ ගේම් එකේ ඇකියුරසි එක මේ තියෙන්නේ 95.8යි නිල්මාන් 95.6යි අරෝනියන්. එතකොට මේ දෙන්න චීට් කරලාද නැහැ. මේ දෙන්න චීට් කරලා නැහැ. ඉතින් එතකොට ඕක මගේ ඊළඟ පොයින්ට් එක. ඊළඟට දැන් ඔය පළවෙනි රවුන්ඩ්. පළවෙනි රවුන්ඩෙන් පස්සේ උතන ඩ්‍රාමා එක පටන් ගන්නෙ නිල්මාන් කාල්සන්ව පැරද්දුවම. ඉතින් නිල්මාන් මැග්නස් කාල්සන් එක ගේම් එක තිබ්බා. ඒක ගේම් ඔෆ් ද ඩේ වුණා. ඉතින් මේකේ ඇකියුරසි එක අපි උන චෙක් කරලා බලමු. ඇකියුරසි එකේදී මැග්නස් කාල්සන් 86යි ඇකියුරසි එක 92.9යි. නිල්මාන්ගේ ඇකියුරසි එක ඩ්‍රේට් මූව්ස් 10ක් එක්ක. ඉතින් ලයිචෙස් එකෙත් ඔක මම චෙක් කරලා බලුවා. ලයිචෙස් එකේදීත් කාල්සන්ගේ ඇකියුරසි එක වෙන්නේ 91යි, සෙන්ටිමෝලෝස් එක 26යි. නිල්මාන්ගේ ඇකියුරසි එක වෙන්නේ 94යි, 94යි. සෙන්ටිමෝලෝස් එක 15යි. එතන මෙතන මේ කම්පියුටර් එකක් යූස් කරා කියලා මේ ලෙවල් එකේදී හිතන එක අමාරුයි. මොකද කලින් දැන් අපි අරෝනියන් එක ප්ලේ කරපු ගේම් එක බලමු. අරෝනියන් එක ප්ලේ කරපු ගේම් එකේදී නිල්මාන්ට මෙන්න මෙච්චර ඇකියුරසි එකක් තිබිලා තියෙනවා. ඉතින් එතකොට 95.6යි. හැබැයි මේකේ 94යි. ඉතින් ලයිචෙස් සහ chess.com මේ ඇනලයිසිස් අතර පොඩි වෙනසක් තියෙනවා කොහොම හරි. දැන් ඒතර මේකේ කියන්නේ කම්පියුටර් එකක් සපෝට් එකට අරගෙන චීට් කරා කියලා හිතන එක අමාරුයි. ඊට පස්සේ ඔගේ ඕපනින් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඕපන් එකේදී මේ ඒ ප්‍රශ්න මම කියන්නම්. මෙන්න මේ ඕපන් එක ප්ලේ වුණේ. මේ ඕපන් එක ටිකක් වැඩි ප්ලේ වෙලා නැහැ. මේ 11 වෙනි ඇදීමේදී මාස්ටර් ඩේටාබේස් එකේ ගේම්ස් නැහැ. ඊට පස්සේ ලයිචෙස් ඩේටාබේස් එකේ තියෙනෙත් ගේම්ස් ඇවිල්ලා දෙකයිනේ. ගේම්ස් දෙකයි තියෙන්නේ. ඉතින් මගේවත් ගේම් එකක් නැහැ මේකේ. මගේ කොහොම ගේම් එකක් නැහැ නේ. ඔව් මම D4 ප්ලේ ගන්න. කොහොම හරි මේක ටිකක් අර රෙයා ලයින් එකක්.
ගොඩක් දුර්ලභ ලයින් එකක් ප්ලේ වෙලාම නැති. ඉතින් දැන් ඕක කොහොමද ප්‍රශ්නයට එන්නේ? ඕක ප්‍රශ්නේ එන්නේ මෙහෙමයි. දැන් ඔය ගේම් එක කාල්සන් පෙරදුනානේ. කාල්සන් පෙරදිලා කාල්සන් හතරවෙනි වටේට එන්නේ නැතුව කාල්සන් දාන ට්වීට් එකක් මෙන්න මෙහෙම එකක්. I have withdrawn from the tournament. I have always enjoyed playing in the St. Louis Chess Club and hope to be back in the future. St. Louis Chess Club එක ඕගනයිස් කරපු 2022 ස්විංග්ෆීල්ඩ් කප් එකේදී තුන්වෙනි වරෙන් පස්සේ කාල්සන් ආයේ ප්ලේ කරන්නේ නැහැ මම විත්ඩ්‍රෝ වෙනවා කියලා ට්වීට් එකක් දැම්මා. මේකෙන් තමයි ඩ්‍රාමා එක පටන් ගත්තේ. ඊට පස්සේ මේකෙද්දි දැන් හතරවෙනි රවුන්ඩ් එකේදී අපේ St. Louis කප් එකේ හතරවෙනි රවුන්ඩ් එකේදී මේ කාල්සන් විත්ඩ්‍රෝ වුණාට පස්සේ වෙස්ලි සෝට අවස්ථාව හම්බුණා ටෝර්නමන්ට් එක ලීඩ් කරන්න. ටෝර්නමන්ට් එක ලීඩ් කරන වෙස්ලි සෝට අවස්ථාව හම්බුණා. ඊට පස්සේ ඉන්ට්‍රස්ටිංම පොයින්ට් එක එනවා. ඒ තමයි මේ නිල්මාන් සහ ෆිරෝස් අතර ගේම් එක. දැන් ෆිරෝස කියලා කියන්නේ ඔයාලා දන්නවද දන්නේ chess.com ස්ට්‍රීමර් කෙනෙක්. එයා ෆලෝ කරනවා ක්ලෝස්ලි. ෆිරෝස කියලා කියන්නේ chess.com ස්ට්‍රීමර් කෙනෙක්. ඉතින් මේ නාර්සස් ෆිරෝස කවුරු හරි දැකලා නැත්තම් ගොඩක් ස්කිල් එකක් තියෙන ටැලන්ට් එකක් තියෙන ප්ලේයර් කෙනෙක්. එතකොට මේ ප්ලේයර් මෙතන මේ ගේම් එකට පස්සේ හරි ලස්සන කමෙන්ට් එකක් දෙනවා. ලස්සන නෙමෙයි. හරි මේ කුතුහලය දනවන කමෙන්ට් එකක් දෙනවා. මම ගේම් රිවිව් එක අරගෙන පෙන්නන්නම්. දැන් මේ ගේම් එකේදී අල්ඩර්සාගේ නිල්මාන්ගේ දෙන්නගේ මම නම් කිව්වට සුපර් ග්‍රෑන්ඩ් මාස්ටර්ස්ලා මම අර නම කියන්නේ මට සුපර් ග්‍රෑන්ඩ් මාස්ටර් ග්‍රෑන්ඩ් මාස්ටර් කියන එක ටිකක් ටයිම් එක යන හින්දා කොහමද 92.4 දෙන්නගෙම ඇකියුරසි එක. ඉතින් මෙතනදී මේ ඕපන් එකේ තිබ්බ මොකක් හරි G4 වගේ මූව් එකක් ඒ පොයින්ට් එකට යමු අපි. ඊට පස්සේ දැන් මේ ගේම් එකේදී මේ G4 මෙන්න මේ මූව් එක මේ ගොඩක් අමුතු මූව් එකක් weird move එකක්. ඊට පස්සේ දැන් ෆිරෝස් කියනවා මේ ඔය ලයින් එක ඔතනමද කියලා මට හරියට මතක නැහැ. කොහමද ඔය ලයින් එක එයා දැක්කේ නැහැ කියලා 2778ක ග්‍රෑන්ඩ් මාස්ටර් කෙනෙක් ඔක දැක්කේ නැහැ කියලා කියනවා. ඒක නෙල්මාන් ගේම් එකට පස්සේ පෙන්නවා කියලා තමයි කිව්වේ. එහෙම දෙයක් තමයි කිව්වේ. එතකොට දැන් ඔහොම වුණාට පස්සේ ඕක මේ කියන්නේ අර නෙල්මාන් චීට් කරා වගේ තමයි මේ එතන අයිඩියා කියන්නේ. මොකද මේ ෆිරෝස් කියලා කියන්නේ টොප් ලෙවල් එකේම ඉන්න ප්ලේයර් කෙනෙක්නේ. ඒ වගේ කෙනෙක් කර්ම කතාවක් කරුවට පස්සේ ඒක මේ එයා චීට් කරා කියලා තමයි යන්නේ. ඊට පස්සේ උතන කාල්සන් දැන් අර කියන්නේ ඔක ගැන මේ විත්ඩ්‍රෝ වුණා කිව්වා විතරයි. ඊට පස්සේ කිසිම ප්‍රකාශයක් නිකුත් කරේ නැහැ ඔය ටූර්නමන්ට් එක ඉවර වෙනකම්. ඊට පස්සේ අපි යමු YouTube එකට. YouTube එකේ තමයි ගොඩක් ඉන්ටරෙස්ටිං සිදුවීම් ටික පටන් ගත්තේ. එතනදී මේ හිකරු නගමුරා මෙන්න මේ වීඩියෝ එකේදී හිකරු reaction to Hans Nilman interview on September 6 2022 කියන වීඩියෝ එකේදී හිකරු නගමුරා ගොඩාක් සරලව කියනවා නිල්මාන්ට අපහාස කරා. පළවෙනි දේ එයා 2700 level එකේ ග්‍රෑන්ඩ් මාස්ටර් කෙනෙක්ගේ ඇනලයිසිස් එකක් නෙමෙයි කරේ කියලා අපහාසයක් කරා. ඊට පස්සේ තව මේ ඕපනින් එක සම්බන්ධව කේක දේවල් සම්බන්ධව ගේම් එකේදී වෙච්ච ගොඩක් කරන සරලව නිල්මාන් වංචා කරා කියලා අංග වෙන විදියට කතා කරා. ඊට පස්සේ නිල්මාන් එකට රිප්ලයි කරා සෙන්ට් ලුයිස් චෙස් ක්ලබ් වීඩියෝ එකකදී. කොහමද උදන පොඩි දෙයක් තියෙනවා අපිට ගන්න පුළුවන් මේ ඒ තමයි මේ දැන් දැස් නෝට් 2700 කියලා මේ එයා දාපු ක්ලිප් එක. ඊට පස්සේ අපි යනවා මේ බෝටස් සිස්ටර්ස් නේද? බෝටස් ලයිව් YouTube channel එක දන්නවනේ. බෝටස් සිස්ටර්ස් ලා දන්න කෙනෙක් ඉන්නවා චෙස් අදින්න එපා කියන. එයාලා හැමෝම දන්නවා. ඔය වීඩියෝ එක මාස 8කට කලින් ඕක දැම්මේ. ඔය වීඩියෝ එකේදී මේ බෝටස් මම ඇන්ඩ්‍රියා එක නම ඇන්ඩ්‍රියා එක්ක අදිනවා මේ නිල්මාන් ඩේට් එකකට මැච් 4ක්. ඔතනදී හරි ලස්සන වචනයක් නිල්මාන් අදින් කියනවා. ඒ තමයි ට්‍රාන්ස්පොසිෂන්ස්. මොකද වචනේ ට්‍රාන්ස්පොසිෂන්ස්. දැන් ඕක කොහොමද මේ ඩ්‍රාමා එකත් එක්ක ඇටුනේ කියලා සම්බන්ධ වෙන්නේ මේ ඔය නිල්මාන්ගේ කටේ නිතරම දෙන එක ට්‍රාන්ස්පොසිෂන්ස් කියන එක. ඊට පස්සේ අපි දැන් යමු සෙන්ට් ලුයිස් ක්ලබ් එකේ ඉන්ටර්විව් එකට. හරි ඊට පස්සේ මේ තියෙන්නේ නිල්මාන්ගේ ඉන්ටර්විව් එක. ඒකද කියනවා මම මේ ඕවර් ද බෝඩ් චෙස් බෝඩ් එක මත ප්ලේ කරනකොට මේ ෆිසිකල් බෝඩ් එක මත ප්ලේ කරනකොට මම කවදාවත් චීට් කරේ නැහැ කියලා නිල්මාන් කියනවා. එතකොට දැන් මේ ඉන්ටර්විව් එකේදී නිල්මාන් අපහාස කරනවා ට්‍රාන්ස්පොසිෂන්ස් කියන වචන ඔය ඉන්ටර්විව් එක බලන්න. ඕකෙදී කියනවා අර ඒ කියන්නේ ඕකේ මේ කාල්සන්ගේ මේ චෝදනාව ගොඩක් වෙලාවට අපි හිතන විදිහට මේ කම්පියුටර් ඇසෙට්ස් කරලා කියන කම්පියුටර් එක සපෝට් එක ගත්තා කියන එක නෙමෙයි. මේ ඕපනින් එක අද ප්ලේ කරන්න හදන ඕපන් එක ගේම් එකේදී ලීක් වුණා කියලා දෙයක් තමයි උතන මේ ගොඩක් කට්ටිය කතා වුනේ. ඒතකොට නිල්මාන් කියනවා ඕකෙදී මේ මම ඕක ප්‍රිපෙයාර් වුණා හම්බෙන්. ඒ වගේම මේ මං අර ඕකට ගොඩක් ටයිම් එක ගත්තා. ගොඩක් ටයිම් එක ගත්තට හිකරුණා කවර හැම ගොඩක් ඒවා කිව්වා. ඒ කියන්නේ ඕපන් එකට මෙච්චර කාලයක් ගන්න ඕනද කියලා. ඒතකොට එයා කිව්වා මේ මම ට්‍රාන්ස්පොසිෂන් එක මතක් කර හිටියේ කියලා. ඒතර මාස 8කට කලින්ම නිල්මාන් කියලා තිනවා එයා ට්‍රාන්ස්පොසිෂන් ඔය කතාව අර බෝටස් මේ ඩේට් එකට ප්ලේ කරපු වීඩියෝ එකේදී
දැන් ඔතනත් කියන ඔය කතාව. ඒකට මේ බොරුකාරයෙක් වෙන්නත් බෑ නිල්මාන්. ඊළඟ පොයින්ට් එක තමයි chess.com එක නිල්මාන්ව බෑන් කරනවා. chess.com එක අයින් කරනවා. දැන් chess.com එක අයින් කරාම අපි එතන මේ නාටයටත් යමු. කියන්නේ මේ නිල්මාන් ආපෝ ගේම් එකක් ප්ලේ කරා. ඊට පස්සේ කියන්නේ අන්තිම හරිය එනකොට නිල්මාන්ට හරියට ප්ලේ කරගන්න බැරුණා. එයා කිව්වා මේ නිදා ගන්නවත් හරියට හම්බුන්නේ නැහැ කියලා. ඒ තරම් ස්ට්‍රෙස් එක කියලා මොකද මේ ඒ තරමටම ඔය සිටුවේෂන් එක ගොඩක් අයගේ කියන්නේ ආව බලපෑම නිල්මාන්ට එෆෙක්ට් වුණා කියලා බලපෑව කියලා. එතකොට දැන් මේ යාගේ මූඩ් එක එයා කියලා දෙනවා මේ ඉන්ටර්විව් එකේදී මේ ගොඩක් කියන්නේ මේ අවධානය දෙන්න නිදා ගන්න එහෙම හැකියාවක් හම්බුනේ රෙස් ගන්න හැකියාවක් හම්බුනේ කියලා අන්තිම ගේම්ස් ටික ගොඩක් එයා පෙරදුණා සමහර ගේම්ස්. ඉතින් මේ ටෝර්නමන්ට් එකේදී නිල්මාන්ගේ පැත්තේ හිටියේ එම්විඑලුයි අරෝනියනෝ විතරයි. කිව්වා කියන්නේ තරුණ ක්‍රීඩකයෙක් කියලා හොඳට ප්ලේ කරනකොට වංචා කරනවා කියලා කිව්වොත් ඒ කියන්නේ සැකයක් තියනවා කියලා කිව්වොත් කාල්සන්ට කවදාවත් එන්න බෑ කියලා টොප් ලෙවල් එකට. මොකද ඇරෝනියන්ලා එක කාල්සන් පොඩි කාලේ ප්ලේ කරනකොට දැන් කාල්සන් වංචා කරනවා කියලා හරි මේ ඇරෝනියන් චෝදනා කරොත් එහෙම කාල්සන් ඉතින් එහාට ගමනක් නැහැනේ. හැබැයි ඇරෝනියන්ලා එහෙම කරේ නැහැ. අරෝනියන් එතන කිව්වා අපි මුකුත් එයාලට උගන්වලා නැහැ කියලා අපිට වඩා හොඳට එයාලා ප්ලේ කරේ නැත්නම් යංග ජෙනරේෂන් එකට. ඉතින් නිල්මාන් චීට් කරේ නැහැ වගේ එකක් තමයි මේ අරෝනියන්ගේ කඩෙන් ප්‍රකාශ වුණේ. ඊට පස්සේ දැන් ඔය ඔක්කොම වෙලා අවසානදී මේ කාල්සන් ඊට පස්සේ ඒක ගැන රිප්ලයි එකක් දැම්මෙම නැහැ. ඔය චීටිං ස්කැන්ඩල් වල සම්බන්ධව YouTube එකේ සරලව නිල්මාන් ඉවර වුණා. නිල්මාන් ඉවර කරා ගොඩක් මේ ස්ට්‍රීමර්ස්ලා. ඊට පස්සේ ගැරි කැස්පරෝටත් මේ වෙන මේ ඉන්ටර්විව් එකේ කියන්නේ තිබ වෙතර මේ ගැරි කැස්පරෝට මොකක් හරි ඩිවයිස් එකක් තියනවද කියලා චෙක් කරන ඇන්ටි චීටිං ටෙස්ට් එක කොහොම හරි ඉතින් ඔය කියන්නේ මේ සරලව ලොකු කතාවක් බවට පත් වුණා. අවසානයේ නිල්මාන්ගේ රෙපියුටේෂන් එක ගොඩක් මේ නඩුනා නකවුණාට කොපිරයිට් ක්ලේම් එකකුත් මම හිතන්නේ වෙදලා තිනවා. ඉතින් කොහොම හරි ආපහු ප්ලේ කරන්නේ. දවස් 9ට කලින් ඔක වෙලා තින් ඊට පස්සේ මේ ටෝර්නමන්ට් සෙන්ට් ලූයිස් එකේ ප්ලේ කරා. ඉතින් දැන් වීඩියෝ ආරම්භයේදී මම ඔයාලට කිව්වා තවත් චෙස් ඩ්‍රාමා එකක් එන්න පුළුවන් කියලා. දැන් ඔය ටෝර්නමන්ට් එකෙන් පස්සේ මම දැක්කා YouTube එකේ තියෙනවා නිල්මාන් සම්පූර්ණ ගේම් එකක්ම ප්‍රීමූව් කරා කියලා කාල්සන් බීට් කරන්න ඔන්ලයින් ප්ලේ කරපු ගේම් එකක්. ඊට පස්සේ දැන් ජෙනරේෂන් කප් එක දෙනවා. ජෙනරේෂන් කප් එකේදී කාල්සන් ගේම් 4න් 4ම දිනුවා. ඊට පස්සේ ඉවාන්චුක් ඉන්න අවුරුදු 50යි. ඊට පස්සේ අපේ ප්‍රඥානන්දින අවුරුදු 16යි. ඒතර වයස් පරතරය වැඩි. ඒතර ජෙනරේෂන් කප් කියලා දාලා තියෙන එකයි. කොහොම හරි නිල්මාන් මේකේ ප්ලේ කරනවා. යස් නිල්මාන් මේකේ ප්ලේ කරනවා. ඒතර දැන් මේ නිල්මාන් ප්ලේ කරන මේන් හැන්ස් නිල්මාන් අපිට මේ ගොඩක් ඉන්ට්‍රස්ටිං තව ඩ්‍රාමා එකක් සමහරට පෙන්නාවි. මොකද මේක ඔන්ලයින් තියෙන්නේ. ඒතර නිල්මාන්ට chess.com එකෙන් දෙපාරක් එයා බෑන් කරලා තිනවා මේ අවුරුදු 16 සහ අවුරුදු 12 දී. එයා ඔන්ලයින් චීට් කරා කියලා. ඊට පස්සේ දැනුත් chess.com එකෙන් එයා බෑන් කරලා තියෙන්නේ. ඒතර එක සාධාරණයිද අසාධාරණයිද කියලා ඔයාලා තීරණය කරන්න. කොහොම හරි මෙන්න අවසානයේදී ගේම් 4න් 4ම කාල්සන් දිනුම්. ප්‍රඥානන්ද 4න් 4ම දිනුම්. ඉවාන්චුක් නෑනේ මට වැරදිුනේ. පොයින්ට්ස් 10 කාල්සන් ප්‍රඥානන්ද පොයින්ට්ස් 9යි. ඉවාන්චුක් පොයින්ට්ස් 9යි. නිල්මාන් පොයින්ට්ස් 9යි. ඒතර මේක ඇවිල්ලා ඉන්ට්‍රස්ටිං මේ ටූර්නමන්ට් එකක් වේවි. බලමු මේක මොකක් ඩ්‍රාමා එකක් හම්බෙයිද කියලා. ඒ වගේම එලන් මස්ක් ට්වීට් එකක් දාලා තිබ්බා talent hits a target no one else can hit, genius hits a target no one can see because it's in your beauty. ඊට පස්සේ නිල්මාන්ගේ ඉන්ටර්විව් එක දාලා තිබ්බා මේක මේ එරික් හැන්සන් Twitch ස්ට්‍රීම් එකකදී කියපු කතාවක් කවුරු හරි ක්ලිප් එකකට දාලා එලන් මස්ක්ට යවලා එහෙම දෙයක් තමයි වෙලා තියෙන්නේ. කොහොම හරි අවසානයේදී දැන් අපිට ඩ්‍රාමා එකක් හම්බෙයි සමහර විට. එතන මොකද හිතන්නේ මේ ඩ්‍රාමා එක ගැන? ඕවරෝල් මගේ කන්ක්ලූෂන් එක තමයි නිල්මාන් චීට් කරේ නැහැ කියන එක. අපිට සමහරට එවිඩන්ස් එකක් يعني පිළිගන්න පුළුවන් සාක්ෂියක් හම්බ වුණොත් ඉස්සරහදී අපිට කියන්න පුළුවන් නිල්මාන් චීට් කරා කියලා. හැබැයි දැනට එහෙම සාක්ෂියක් නැහැ හම්බෙලා. ඒ වගේම දැන් ගොඩක් වෙලාවට කාල්සන් ඔයගේ ඩ්‍රාමා එකක් ආයෙත් එක හරි ඇති කරගත්තොත් ඊට පස්සේ එදා ඉඳන් මේ ප්ලේයර් මේ টොප් ලෙවල් එකේ වැඩිපුර ප්ලේ කරනවා. නිල්මාන්ගේ ඉන්ටර්විව් පොඩ්ඩක් බලන්න YouTube එකේ තියෙනවා. ගොඩාක් ඉන්ට්‍රස්ටිං ඉන්ටර්විව්ස්. ඒ කියන්නේ හරි ආසයි යා කියන දේවල් අහන් ඉන්න. එයාගේ ෆේමස් කතාවක් තියෙනවා chess is fake for itself කියලා. අන්තිමේදී මැග්නස් කාල්සන් එක ගේම් එකක් දිනලා ඔක් කිව්වේ. ඊට පස්සේ ඊළඟ ගේම් තුනම පෙරදුනා. මේ නිල්මාන් කාල්සන්ට එයාවිලා මේ වෙන ටෝර්නමන්ට් එකකදී කොහොම හරි ඔයාලගේ අදහස මොකද? නිල්මාන් චීට් කරාද නැත්නම් කාල්සන් බොරුවටද මේ චෝදනා කරලා තියෙන chess.com එක දැන් එයා බෑන් කරලා තියෙන. එහෙම නැත්නම් කාල්සන් හරිද? නිල්මාන් ඇත්තම චීට් කරලා. මොකද දැන් මම නම් කියන්නේ නිල්මාන් චීට් කරලා නැහැ කියලා. ඔයා හිතන්නේ නිල්මාන් චීට් කරලාද? මොකක්ද පළහ කන්වර්සේෂන් එක දනුන දෙන්න. ඒත් මම හිතනවා ඔක්කොම සම්පූර්ණව
කරුන්ට කාවන්නේ කරා කියලා මම සමහර ග්‍රෑන්ඩ් මාස්ටර්ස්ලා කියපු දේවල් කිව්වේ නැහැ මම කියන්නේ වීඩියෝ එක දිග වෙන හින්දා කොහොම හරි අපි දැන් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු වාට සුබ දවසක් චෙස් ක්ලාස් එකට එනු කට්ටිය ඔන්න නම්බරයට කෝල් එකක් දෙන්න හැබැයි චෙස් අදින්න පුළුවන් වෙන්න ඕන ක්ලාස් එකට එනවනම් හරි වාට සුබ දවසක්